තව වසර 2442ක් ගියපුවාම එළඹෙන වෙසක් පුර 15ක් පොහොය දවසේදී මුළු ලංකාව පුරාම වැඩ සිටින සියලුම සර්වඥ ධාතුන් වහන්සේලා අසදෘශ වූ ඒ අනුරාධපුර සුද නගරයේ පිහිටලා තිබෙන රුවන්වැලි මහා සෑයේ ගර්භය තුලට වැඩම කරවනවා. වැඩම කරපුවාම එතෙක් දැල්වෙමින් පැවති පහන් නිවිලා යනවා, සුවඳ මල් පර වෙලා යනවා, සුවඳ දුම් වැනසිලා යනවා. ඒ අවස්ථාවේ සියලුම සර්වඥ ධාතුන් වහන්සේලා අහසට පැන නැගලා එක නූලක අමුණපු මුතු ඇට පේලියක් වගේ නාගදීප රාජායතන චෛත්‍ය ස්ථානයට වැඩම කරවනවා. වැඩම කරපුවාම එතෙක් කල් චූලෝදර මහෝදර ඒ නාරජවරු බුදුරජාණන් වහන්සේට පූජා කරපු ඒ මැණික් පුටුව පොළොව යට වැඩ හිටිනවා. ඒ මැණික් පුටුව අහසට පැන නැගුණාම ඒ මැණික් පුටුව මත සියලු සර්වඥ ධාතුන් වහන්සේලා තැන්පත් වෙනවා. සියලුම සර්වඥ ධාතුන් වහන්සේලා සහිත ඒ මැණික් පුටුව දිව්‍ය නාගයන්ගේ මහත් වූ පුද සත්කාර විඳිමින් සියලුම බෝධිසත්වරුන්ගේ අපරාජිත ආසනය පිහිටන ශුද්ධ භූමිය වන බුද්ධ ගයා මහා බෝධි මූලයට වැඩම කරවනවා. බුද්ධ ශරීරය නිර්මාණය වෙනවා. බුද්ධ ශරීරය නිර්මාණය වෙලා බුදු සිරුරෙන් භවාග්‍රය දක්වා බුද්ධ රශ්මිය විහිදෙනවා. මේ අවස්ථාව කිසිම මනුස්සයෙක් දකින්නේ නෑ. මොකද ඔය කාලේ වෙනකොට කිසිම බෞද්ධයෙක් ලෝකේ නෑ. ඊට පස්සේ මොකද වෙන්නේ? සියලුම දෙවියොත් බ්‍රහ්මයොත් බුදුරජාණන් වහන්සේට අවසාන වතාවට පුද සත්කාර කරන්න බෝධි මූලයට පැමිණෙනවා. බුදුන් පුදනවා. අනන්ත බුදු ගුණ ගයමින් බුදුරජාණන් වහන්සේට ස්තුති ගායනා කරමින් බුද්ධ වන්දනාව යෙදෙනවා. ඒ අවස්ථාවේදී දෙවියොත් බ්‍රහ්මයොත් බුදුන් වැඳ අවසන් වුණාම බුදු සිරුරට ගිනි දැල් ඇවිලිලා දේහය ආදාහනය වෙලා අලුවත් දැලිවත් ඉතිරි වෙන්නේ නෑ. කිසිම ධාතුන් වහන්සේ නමක් ඉතිරි වෙන්නේ නෑ අබ ඇටයක් තරම්වත්. ජයශ්‍රී මහා බෝධි අතුරුදහන් වෙනවා. බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් හදලා තියෙන සියලුම ප්‍රතිමා වහන්සේලා අතුරුදහන් වෙලා යනවා. බුද්ධ ශූන්‍ය කාලයක් එනවා. බුද්ධ කියන ශුද්ධ වචනය පවා අහන්නට නොලැබෙන කාලයක් එනවා. තව වසර 2442ක් පමණ ගත වුණාම එළඹෙන වෙසක් පෝය දවසේ මේ සිද්ධිය සිද්ධ වෙන්නේ.